පුංචි අලුත් මාලයක් අරන් තියෙන්නේ. හුඟක් ගණන් ඇතිනේ. ටිකක් ගණන් ඇන්ටි. ඔයාට ඉතින් ජීවිත කාලෙටම දාගෙන ඉන්න පුළුවන් වෙයි. ඔය මාළේ ගැන දුක් වෙන්න එපා ලෝජි. ඔය මාළේට වැඩිය වටින මේ පිටි පෙට්ටිය මේ ඉතුරුනේ. ඔය මේ පිටි පෙට්ටිය නැති වුණාට දුක් වෙන්න එපා ලෝජි. මේ ඔයා අනේ අනේ මේ ඇන්ටි මට මේ නැති වෙච්ච ඒවා හොඳටම ඇති. ලෝජි මොකද මේ කලබලෙන් ගෑස් එකකුත් උස්සගෙන? අද 10 වෙදි ගෑස් ලොරි එනවා කියලා මට ෂෙඩ් එකේ අය කෝල් කරලා කිව්වා. මං දැන් මේ ගෑස් එකක් ගන්න යන්න ඇන්ටි. අද ලංකාවටම ගෑස් එනවා ලෝජි. කලබලයක් නෑ. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. අද දින ගෑස් බෙදා හැරීම සිදු නොකරන බවට ගෑස් සමාගම විසින් මහ ජනතාවට දන්වා සිටී. එම පුවත නැවතත් අද දින ගෑස් බෙදා ගෑස් නැති වුණාට මොකද ලෝජි? ඔය කරන්ට් එක තියෙන්නේ හොට් ප්ලේට් එකෙන් උයන්න බැරි ඈ. ඔය කරන්ට් එක ගියාට මොකද ලෝජි? මේ හොඳට දර වේලෙන දාලා තියෙන්නේ. ඔය දර තෙමුණාට මොකද ලෝජි? මේ කඩෙන් ඕ අම්මෝ මට මේ නැති වෙච්ච ඒවා හොඳටම ඇති ඇන්ටි. මම කඩෙන් ගෙනත් කන්නම්.